අරන් ඇවිල්ලා ගැමි ගම්මානනේ දානේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ අපේ හාමුදුරනේ ස්කූටරේ තමයි මෙවුන්ද ඇවිල්ලා තියෙන්නේ. මේ අලුත් ගෑණියා අලුත් උපාසක අම්මණ්ඩි කෙනෙක්. ඔය ස්කූටරේ සීට් එක ගැලෙව්වහම මැද්දේ තියෙනවා ලොකු වලක්. ඔය සීට් එක ගැලවුවහම මැද්දේ වලක් තියෙනවා. මෙවුන්දා දාන එක බාස්කට් එකකට දාලා අර වලට දාලා. වලට දාලා සීට් එක වහලා ඒක උඩ ඉඳගෙන මේකි දානේ අරන් ඇවිල්ලා අප්පා. හාමුදුරුවෝ බලනකොට මේකි දාන එක ගන්නවා බැහැලා අරක ඇතුලේ තිබිලා. ඒ ගමන් හාමුදුරුවෝ කියලා තියෙනවා බුද්ධ පූජාවට කඳුලක්වත් මේ ඉන්න පොඩි හාමුදුරුවරුන්ට දානෙට කඳුලක්වත් තොගේ දානෙන් ගන්න නෑ. ඒ හින්දා ඕක කරුණාකරලා අරගෙන ගිහිල්ලා තොගේ මිනිහට දීපිය කියලා. ආපහු යවුවා දාන එක. අපේ හාමුදුරුවෝ ඔළුවේ තියාගෙන ආපු දාන එක මේ ගෙන ආපු තැන බලන්නකෝ. කිසි ගරු සරුවක් නැති අම්මන්ඩිලා ස්කූටරේ ගන්නවා, ෆෝන් එක ගන්නවා, රට වටේ යනවා, අන්තර්ජාලය සැරිසරනවලු ඩේටා කාඩ් දදා. ඒ තරම් මේ අම්මන්ඩිලාට කුලප්පුව.